කොහොමද ඔයගලන්ට? එන්න මං පුංචි දෙයක් ඔයගලන්ට පෙන්නන්න වීඩියෝ එකක් දාන්නේ පොඩ්ඩක්. මේ තියෙන්නේ අපේ ළඟට ඇවිල්ලා තියෙන ඔරිජිනල් අන්බොක්සිං බෝඩ් එකක් බලා ගන්න පුළුවන්. මේක ඇවිල්ලා අපේ ළඟට ඇවිල්ලා තියෙන සම්පූර්ණම කවර් සෙට් එක. ඊට පස්සේ අන්බොක්සිං බෝඩ් ටික, අන්ඩර් කාපට් එක, ඩික්කි සම්පූර්ණයෙන්ම හදන්න තියෙනවා. ඒ වගේම හුඩ් එක තියෙනවා. එතකොට මේක ඇවිල්ලා තියෙන අපේ ළඟට ෆුල් රැපින් එකකට. ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ ආපු විදිය. මේක ජපානයෙන් ලංකාවට ආපු විදිය තමයි මේ තියෙන්නේ. එතකොට කස්ටමර්ට මේක ලස්සන විදියට ලෙදර් වලින් මේක සම්පූර්ණ ඉන්ටීරියර් කරගන්න ඕන කිව්වා. එතකොට අපි මේකට ඇඩ් කරලා තියෙනවා මෙන්න මේ වගේ ලෙදර් එකක්. එතකොට මේක බ්ලැක් එකයි ඇෂ් එකයි යන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. මේක සම්පූර්ණ අපි සීට් කවර් සෙට් එකට ගැලපෙන විදිහට තමයි මෙතනට මැච් කරලා තියෙන්නේ මෙතන. එතකොට මේක සම්පූර්ණ සීට් කවර් සෙට් එකයි බ්ලැක් කරන හින්දා මේක බ්ලැක් ලයින් එකක් තමයි මෙතනට ගිහිල්ලා තියෙන්නේ. එතකොට මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ ආපු විදිය, මේ තියෙන්නේ අපි කරන විදිය. මේක සම්පූර්ණම සීට් කවර් සෙට් එක, ඊට පස්සේ අන්ඩර් කාපට් එක, මේ වගේ ෆුල් රැපින් එකක් යනවා. ඊට අමතරව මේකේ හුඩ් එක, කාපට් එක, ඒ වගේ ඔක්කොම ටික යනවා. මේ තියෙන අපි දැන්ට කරගෙන යන එක. මේක බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ආකාරයට තමයි මේක දැන් කරගෙන යන්නේ. මේක දැන් අපි ගම් ටික දාලා තියෙන්නේ, මේක දාලා වන්න තියෙන්නේ. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් අපි අලවන එකකුත් මේ අතරේ. මෙන්න මේ ආකාරයට තමයි මේක දැන් අපි අලවන්නේ. ගානට මේ ලයින් එක සම්පූර්ණ බැලන්ස් කරගන්න ඕන මුලින්ම. මොකද මේක ලයින් එක ගානටම තියෙන්න ඕන හින්දා මේක මුලින්ම මෙහෙම ටැග් කරගන්න ඕන. ඒ වගේ ඔහම ලයින් එක ලස්සනට හදලා පස්සේ මේක සම්පූර්ණව ඔක අලව ගන්නවා. බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට ෆිනිෂින් කරා මෙතන. මේ තියෙන්නේ ඔන්න විදිහට තමයි මේ ඇලවෙන්නේ. එතකොට අපි අවුරුදු දෙකක වොරන්ටියක් දෙනවා වැඩකට. මේ වගේ ඉතින් ෆුල් රැපින් එකක් කරගන්න ඕන නම් අදම අපේ ළඟට එන්න. අපි කිං ඔෆ් ඔෂන් මේකට. Thank you ඔයගොල්ලන්ට.